හෙලෝ හෙලෝ කොහොමද? Welcome to Salon Nadeena Diaries. ලස්සන සමකට මූණ සෝදලා විතරක් මදි. හරිම 3 step routine එකක් තමයි මං අද අරන් ආවේ. Step 1 cleanser. තප්පර 60ක් හෙමින් මසාජ් කරලා දවසේ මේකප්, දූවිලි ඔක්කොම අයින් කරන්න. මේක තමයි ෆවුන්ඩේෂන් එක. Step 2 scrub. සතියට දෙපාරක් විතර කරන්න. මැරුණු සම අයින් කරලා සමට හුස්ම ගන්න දෙන්න. එතකොට තමයි නියම ග්ලෝ එකක් එන්නේ. හයියෙන් අතුල්ලන්න එපා. ස්ටෙප් 3 ටෝනර්. ස්ක්‍රබ් කරාට පස්සේ සමේ බැලන්ස් එක හැදුවේ ටෝනර් එකෙන්. ඕපන් පෝස් ටයිට් කරලා ඊළඟට ගාන සීරම් මොයිස්චරයිසර් ඇතුළටම යවන්න ටෝනර් එකට පුළුවන්. ටෝනර් එකෙන් පස්සේ මොයිස්චරයිසර් දාන්න අමතක කරන්න එපා. බලන්නකෝ ඕගොල්ලන්ගේ රිසල්ට් එකත් මට කියන්න. එහෙනම් ගිහින් එන්නම්. බයි බයි..